TVS iQube electric bike. දැනට මම මේක අරගෙන 2 weeks වගේ වෙනවා. ඒ කියන්නේ සති දෙකක් වගේ වෙනවා. දැනට මම කිලෝමීටර් 650ක් වගේ මේකේ ගිහිල්ලා තියෙනවා. දැනට නම් කිසිම ඉෂුව එකක් නෑ. දැනට හොඳ බයික් එකක් කියලා කියන්න පුළුවන්. තව කිලෝමීටර් 350න් වගේ මේකේ ෆස්ට් සර්විස් එක මට තියෙනවා කරන්න. එතකොටත් මම මේකේ පොඩි රිවිව් එකක් දෙන්නම්. මම මේ බයික් එකේ පොඩි මොඩිෆිකේෂන් එකක් කළා. මේකේ සීට් එක මම අඟල් 3කටත් වඩා උස්සලා හදලා තියෙන්නේ. ඒකට හේතුව මම ටිකක් උස කෙනෙක් හින්දා මට ලේසි මෙහෙම සීට් එක උස්සලා හදන එක. බලන්නකෝ මේ අඟල් 3කටත් වඩා සීට් එක උසයි. උස් කරලා තියෙන්නේ මම. මගේ තව TVS Ntorq එකකුත් තියෙනවා. ඒකෙත් මම සීට් එක උස්සලා තියෙන්නේ මේ වගේ. ඒක මට ගොඩක් කොම්ෆර්ටබල්. මේකත් හොඳ කොම්ෆර්ටබල් බයික් එකක්. දැනට මට මේකේ 75 කිලෝමීටර්ස් වගේ යන්න පුළුවන් ස්පීඩ් එක 40 වලට. දැනට ඉතින් හොඳ බයික් එකක් කියලා කියන්න පුළුවන්. අපි බලමු තව පාවිච්චි කරලා මොකද තත්ත්වය කියලා. Okay then, good luck.